ආයුබෝවන් මගේ රත්තරන් දුවලා පුතාලා හැමෝටම. ඔන්න ටෙක් 100 වැඩට බැස්සා. අද මට මාරම සතුටු දවසක්. මොකද මේක තමයි මේ 100ගේ පළවෙනි YouTube video එක. ඉතින් අද මම ආවේ නිකම්ම නෙවෙයි පොඩි පහේ රහසකුත් අරගෙනයි. ඔයාලා මේ Telegram, Unigram පාවිච්චි කළාට සමහර වීඩියෝස් හැංගිලා තියෙන තැන් දන්නේ නෑ නේද? සේව් බටන් එකකුත් නැහැ, ගන්න විදියකුත් නැහැ. හරිම කරදරයිනේ. බය වෙන්න එපා. තේ හැංගුණ වීඩියෝ හොයන පරණ රහසක් ටෙක් 100 අද ඔයාලට කියලා දෙන්න යන්නේ. හරි. දැන් කතාව ඇති. අපි වැඩේ පටන් ගමු. මේක ලැප්ටොප් එකයි PC එකයි දෙකේම කරන්න පුළුවන්. මුලින්ම පුතාලගේ කීබෝඩ් එකේ තියෙන Windows ලකුණයි R අකුරයි දෙකම එකපාර ඔබන්න. අන්න එතකොට ස්ක්‍රීන් එකේ පොඩි කොටුවක් මතුවෙයි. දැන් ස්ක්‍රීන් එකේ පෙනෙන මේ රහස් කෝඩ් එක අර මතුවන කොටුවේ හරියටම ටයිප් කරලා එන්ටර් කරන්න. කෝඩ් එක මතක තියාගන්න අමාරුයි වගේ නම් සීයා ඒක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් ලේසියෙන්ම කොපි කරගන්න පුළුවන්. හරි. දැන් තමයි නියම වැඩේ තියෙන්නේ. ඔය ඕපන් වුණු ලිස්ට් එකෙන් Telegram හරි Unigram හරි නම තියෙන ෆෝල්ඩර් එක හොයාගෙන ඒක ඇතුළට යන්න. ඊට පස්සේ local state කියන ෆෝල්ඩර් එකට ගිහින් එතන තියෙන වීඩියෝ ෆෝල්ඩර් එකට යන්න. අන්න දැක්ක නේද? අර සේව් කරන්න බැරි වුණු වීඩියෝ ඔක්කොම මෙතන හැංගිලා තියෙනවා. දැන් ඉතින් මේ ටික කොපි කරලා කැමති තැනකට ගන්න විතරයි තියෙන්නේ. කොහොමද ටෙක් සීයාගේ වැඩ කෑලි? මරු නේද? මේකම ෆෝන් එකෙන් කරන හැටිත් දැනගන්න ඕන නම් පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන්නකෝ. හැබැයි පුතේ මේ වීඩියෝ එකට ලයික් 100ක් ආවොත් විතරයි සීයා ඒ වීඩියෝ එක ඉක්මනටම ගේන්නේ. එහෙනම් ප්‍රශ්න තියෙනවා නම් අපේ ගෲප් වලටත් සෙට් වෙන්න. ටෙක් සීයා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකත් ඔබලා තියාගන්න. හැමෝටම ජය වේවා..